පිතාගේත් පුත්‍රයාගේත් ස්ප්‍රිතු සාන්තුගේත් නාමයෙන් ආමෙන්. ජේසු. ආදර ශුද්ධාත්මයාණන් වහන්ස. 15 දින භක්ති අභ්‍යාසයේ 9 වෙනි දිනයටයි අද අපි ඇවිල්ලා ඉන්නේ. ඉතින් ශුද්ධාත්මයාණනි, මේ බලගතු මොහොතේදී ඔබ වහන්සේ මාව ස්පර්ශ කරන්න. ශුද්ධාත්මයාණනි, ඔබ මාව විශේෂ කර ස්පර්ශ කරන්න. ඔබ වහන්සේ මගේ ඉල්ලීම ජේසු වෙත ඔසවන්න. ශුද්ධාත්මයාණනි, ඔබගේ සත් වරමින් මාව පෝෂණය කරන්න. ආදර ශුද්ධාත්මයාණනි, ඔබ සත් වරමින් මාව පෝෂණය කර ජේසු යන මගේ ගමන් කිරීමට ඔබ මටද සවිය දුන මැනව. ජේසුතුමන්ගේ සර්ව බලධාරී වූ ශ්‍රී හස්තයෙනි හෘදයාංගම විශ්වාසයෙන් යුක්තව මේ මොහොතේ ඔබ වහන්සේගේ පාමුල සිටින්නා වූ මම ඔබගේ පිහිට අයද සිටිමි. සර්ව යහපත්කමේ උල්පත වූ ත්‍රිත්වයෙනි, මා අත් නොහරිනු මැනව. මේ මොහොතේදී මා සිතට බෙහෙවින් අවශ්‍ය වී ඇති සැනසීම දානය කිරීමට සර්ව බලධාරී ඔබ වහන්සේගේ ශ්‍රී දෑත් ඔබ වහන්සේගේ කැමැත්ත පරිදි විවෘත කළ මැනව. මාගේ දෙවියනි, ඔබ වහන්සේගේ දොරටුව මා වෙනුවෙන් හරිනු මැනව. දැන් අපේ ඉල්ලීම් ජේසුට භාර කරමු. මාගේ දෙවියනි, මා වෙනුවෙන් නිරන්තරයෙන්ම පීඩා විඳින ඔබ වහන්සේගේ තුවාල වුණු සිදුරු වුණු හෘදයෙන් මාගේ මේ හෘදයාංගම යැදුම පිළිගත මැනව. ඔබ වහන්සේගේ දිව්‍ය ශක්තිය ඇතිව මා හට කෙදිනකවත් මේ ජීවන ගමනේ ඇද වැටීමට ඉඩ නොතබනු මැනව. සර්ව බලධාරී ජේසුනි, මෝක්ෂ රාජධානියේ සෙවණ සොයන මට සැමදා පිහිටුව මැනව. මගේ ඉල්ලීම් ඉටු කර දුන් ජේසුතුමන්ගේ ශ්‍රී හෘදයට සදා මහිමයත් ප්‍රශංසාවත් ගෞරවයත් සදහටම අත් වේවා. ආමේන්. ස්වර්ගයේ වැඩ සිටින අපගේ පියාණනි, ඔබ වහන්සේගේ ශ්‍රී නාමයට ප්‍රශංසා වේවා. ඔබ වහන්සේගේ රාජ්‍යය පැමිණේවා. ඔබ වහන්සේගේ කැමැත්ත ස්වර්ගයෙහි මෙන් මෙලොවෙහිද ඉටු වේවා. අපගේ එදිනෙදා භෝජනය අද අපට දානය කළ මැනව. අපට වරද කරන අයගේ වැරදි අප කමා කරන්නාක් මෙන් අපගේ වැරදිද කමා කළ මැනව. පාප අවස්ථාවන් වලට අසු වීමට අපට ඉඩ නොදී අයහපතින් අප මුදාගත මැනව. ආමේන්. නමෝ මරියනි, ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තයනි, ස්වාමින් වහන්සේ නුඹ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී නුඹ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාහුමය. ශාන්ත මරියනි, දේව මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වෙලේදීත් යාඥා කළ මැනව. ආමෙන්. ජේසු. පිතා පුත්‍රයා ශ්‍රීතු සාන්තු නම් ත්‍රිත්වයික දේවෝත්තමයාණන් වහන්සේටම ස්තෝත්‍ර වේවා. ආදි වූවාක් මෙන් දැනුත් නිතිපතත් අනන්ත කාලයක් වේවා. ආමෙන්. ජේසු. ආදර දෙවි පියාණෙනි, ඔබ වහන්සේට ස්තුති වේවා, ප්‍රශංසා වේවා. ආදර ජේසුනි, ඔබ වහන්සේට ස්තුති වේවා, ප්‍රශංසා වේවා. ආදර ශුද්ධාත්මයාණෙනි, ඔබ වහන්සේට ස්තුති වේවා, ප්‍රශංසා වේවා. ආදර දේව මෑණියනි, ඔබතුමියට ස්තුති. අප වෙනුවෙන් නිතරම මැදිහත් වන ඔබතුමියට සදා ස්තුති වේවා. අපගේ 10 වෙනි වීඩියෝ එක බලාපොරොත්තු වන්න. සාන්ත කුරුසැඩයාල මෙන් අපේ සතුරන්ගෙන් අප ගලවා දේවා. අපගේ දෙවි ස්වාමිනී, පිතාගේත් පුත්‍රයාගේත් ස්ප්‍රිතු සාන්තුගේත් නාමෙන් ආමෙන්. ජේසු.